වරේ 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 වරේ. First blood. අඩෝ අපරාධ බං. අඩෝ අඩෝ ඇයි බං එහෙම වුනේ? ඇයි බං එහෙම වුනේ? ඉතින් මේක ගහන්න පුළුවන්ද කියලා බං තෝ ඇවිල්ලා පටන් ගෙන ඈ නියුක කයි මේ ඇයි මේ මෙහෙමනේ මහත්තයෝ. දැන් මිනිස්සුන්ට හැමෝම කියනවා වතුර යට හුස්ම ගන්න බෑ කියලා. ඔයත් ඒක අහලා ඇති. ඒ වුණාට ඔයා දැනන් හිටියද එහෙම ක්‍රමයකුත් තියෙනවා කියලා? හ්ම්? ඔයා දැනන් හිටියේ නැද්ද? එහෙම ක්‍රමයක් තියෙනවා. ඔයා මෙච්චර කල් ඉස්කෝලේ ගිහිල්ලා මොනවද ඉගෙන ගත්තේ? ඔයා ඒවා දන්නේ නැත්තම්. For everybody. හ්ම්? අපි කතා කරමු ඒක ගැන. කියන්න. වතුර බාල්දියක් ඔලුවට තියන් හුස්ම ගනින් බේසිකයෝ. එහෙම පුළුවන්. මෝඩ බූරුවා. ඒ ඒ ඒ මේ සිංහලද කියේ? නෑ. ඒ ඒ ඒ කොහොමද මේක හැරෙන්නේ? ආ හරි. ඒ මේ ඌ ඌ දුවනවා වැඩි බං. අයි මේ අම්මට සිරි මට ඒ හිටපන්කෝ අයියෝ. ඒ ඌ එහෙට මෙහෙට දුවනවනේ මට හරවන්නත් බෑ. ඒයි වැදුනා. ඈ? ඒ ඌ යා ඉන්නවනේ තාම. ඒ දැන් මේ හෙඩ් දෙකක් වදින්න ඕනද? අයියෝ මේ උඹත් එක්ක මේ ගම්බිත්තික ගහ දුවන්නද මං ආවේ ඈ? ඔය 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 ඇඟ උඩ නැගලා මොකටද කරන්නේ? මේ දැන් මම ගහපන්. අර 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 වැටුණා. මේ තව එනවා. මේ කොහෙන්ද එන්නේ? වර යන්නේ. අර මූ වැදුනට මැරෙන්නේ නෑ නේ බං. අයියෝ මොනවද බං මේකේ? මේ මුන් අනේ මේ වෝල් ගහනවා වැඩි බං. අයියෝ කොහොමද මේවා ගහන්නේ? First blood. මේ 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 කවුද බං මේ බේසික් එක ගත්තේ? ඒක වෝල් ගහනවා විතරනේ බං. ඒ ඌ වෝල් ගහනවා. දැන් අර මම ඔලුවට ගහන ඒව මැරෙන්නේ නැද්ද මේ? ඒ කියපන් කොහොමද දැන් මොකද්ද ට්‍රික් එකක් තියෙනවද? අයියෝ මේ ඔයාලත් කියන්නේ නෑනේ මහත්තයෝ. කො මේක නැද්ද වෙන වෙපන් එකක්? ඔව් මේක හොඳටම වදින්න දැන් මොනවද? අර ආයෙත් මොන රෙද්දක්ද ඔය කියනවා. අර මට තේරෙන්නේ නෑ මේ මොනවද මේක? හෙල්මට් එක ලෙවල් 5 ඈ 3. අන්න මේකෙන් මැරෙනවද නේ? දැන් ඌ ඌ බ බෝල් එක ගහ තෝ පලයන් ඔහොම අර හරි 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 අඩෝ ඊසි නෝ. ඔය අවුරුදු 3කින් ඇවිල්ලා මිලියන 67කින් ඇවිල්ලා කො බැහැපි බැහැපි බැහැ අයියෝ අයියෝ මේ වැරදි කීනේ එබෙන්නේ වැරදි කී ඉවරයි අඩෝ නෑ නේ හරි හරි ඉදා ඉදා අඩෝ ජලකෙලි අපි ඔව්වට කියන්නේ ඒ කාලේ අඩෝ ජලකෙලි කියලා අපිට ගන්නේ. හරි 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 ඒ වැදුන්නේ නෑ. ඕයි ඒ මේ ඒ ඒ ඒ මේ අඩෝ මං මේ අවුරුදු 70කින් විතර ගහන. Medkit for everybody. මොනවද? 30ක් විතර දාලා කස්ටම් එකක් ගහමු. හරි හරි දාමු ගහමු ගහමු. හරි මේකෙන් පස්සේ එන AWM එක ගහමු. AWM කොහොමද මං වැඩ්ඩනේ බං. හරි හරි මේකෙන් පස්සේ මගේ AWM දක්ෂතාවය හද මේ මේක දැන් කොහොමද ගහන්නේ කියන්නේ මෙන්න විදිහක් තියෙනවද? ඊයා යකෝ. හරි Still on මේ cooldown. දැන් මං අවුරුද්දකින් විතර නේ ආවේ බං. මං මේ හරවනවා මෙහෙම හරවල ගහන්න තාතු දුවන්නේ. අර උන් මැරෙන්නේ අර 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 දැන් මගෙන් එකක් වැදුනහම මං මැරෙනවා. උගෙන් එකක් වැදුනහම මං මැරෙනවා. මගෙන් එකක් වැදුනහම ඌ දුවනවා. එහෙම කොහොමද උනේ? මං මෙහෙ අර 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 ඒ මං බොරුද ගියාන්කෝ කියන්නේ. ඒ මං බොරුද ගියාන්කෝ කියන්නේ. මේ මේක පනින්නේ නැද්ද? ආ පනින පනින පනින. මේ අර අනිත් වෙපන් මං ගහන්න අයියෝ දන්නෙත් නෑ මෙව්වා මොනවද බං මේ ගියේ අම්මට ඇති යන්තම් එකෙක් ඉවරයි. ඒ ඒ ආ සෝරි සෝරි මං ආයේ කුණුවරුප කියන්නේ. අර බලාපන්කෝ. ඒ මේ මුන්ගේ ඔල්ලු රබර් නැත්තම් මම රබර්. අම්මට සිරි මෙයා බං ඊසි මම හැමදාමත් ගැහුවේ තාම පීසි හරිද? අඩෝ මුන් දෙන්නෙක් අර දෙකට වගේ මේ වගේ පහක් ඔය මේ වගේ පහක් ටක් ගාලා කරන් දීපන් මට. මේ මොක්කුඩ අයියෝ එපා වෙනවා බං. ඒ මේ බොට්ටුත් එක්ක නම් ප්ලේ කරලා වැඩකුත් නෑ. ඒ වැඩ්ඩු නැද්ද චැට් එකේ වැඩ්ඩු ඉන්නවද? මේ දැනට දැන් කවුද ඉන්නේ ලංකාවේ හොඳම මේ මේ ෆ්‍රී ෆයර් 1v4 player කවුද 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 ටක් ගාලා ගියා? මම ආ මම නෙවෙයි මම නෙවෙයි මම නෙවෙයි වෙන නමක් කියන වෙන නමක් කියන්න. මගේ නම දාන්න එපා මගේ නම දාන්න නැතුව වෙන නමක් දාමු. මගේ නම දාන්න නැතුව වෙන නමක් දාමු. මගේ නම දාන්න නැතුව වෙන නමක් දාමු. අයියෝ අයියෝ මේ හැමෝම මම කියලා කියන්න එපා. මම ඒ මම වැද්දා තමයි ඒක නෙමෙයි මට වෙන නමක් කියන්න වෙන කවුරු හරි වෙන කවුරු හරි වෙන කවුරු හරි. ආ අයියෝ ඩංගයා කියන්නේ මේ ප්ලේයර් කෙනෙක්ද බ්‍රෝ? අයියෝ ඔයාලත් නිකන් අර සූටබල් මෝඩයෝනේ. ඩංගයා කියලත් එකෙක් දැම්මා බං. ඩංගයා කියන්නේ පැනල් ප්ලේයර් කෙනෙක් නේ බං. First blood. Sorry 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 sorry. Sorry sorry මට පොඩ්ඩක්. හරි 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 හරි. ඕකේ. Medkit for everybody. එහෙම ෂොට් එකක් වදින්න පුළුවන්. ඕකේ. දැන් බලා ගන්න බොසා මේක ගහන ගැහිල්ල හරි. ඒ අස මේ ලොල් ලොල් එක කියනවා. Hey! Hi. Double kill. අඩෝ පිස්සුද බං. තාමත් සෙල්ලම මගේ අතේ. හරි තාමත් සෙල්ලම මගේ අතේ. පේනවනේ අවුරුදු බිලියන 67කට පස්සේ ඇවිල්ලා. කාවද බං මං මේ තලන්නේ? කාවද මං මේ තලන්නේ? හෙමින් ඇහෙන්නේ ටෝක් ෆෝන් එකේ පැත්තට සද්ද වැඩි කරන එකක්. ඒක ඔබ බං. මෙහෙ ඔබ බං. එතකොට මම කියන එක ටික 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 වැඩි වෙනවා. ඒක වැඩිම කරලා නැත්නම් අර බ්ලූටූත් කනෙක්ට් කරපන් JBL එකට. ඒක ලහපියේ. කන ළඟ තියා කනේම තියාගන්න. බූරු කතා කියන්න එපා බූරුවා. ඔව් වරේ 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 වරෙන් වරෙන් එකයි. ඔබ වෝල් එක ගැහුවේ නැත්නම්. First blood. ඒ ඒ ඒ ඒ මොකද්ද බං? කවුද මේ හුකන්නා? කවුද මේ හුකන්නා? ආ සෝරි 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 කුණු ඕඩෝ කුණු හරප කියන්නේ නෑ නේ ඒක Everybody. ඒක කුණු හරප නේ නේ මත් නෙමෙයි බං. මත් නෙමෙයි බං. නෑ නෑ ඒක ඒ ඒ ඔව් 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 ඒක කුණු හarpයක් නෙමෙයි. ඒක කුණු හarpයක් නෙමෙයි. ඒ ඇයි ඒ? ඇයි ඒ? ඇයි ඒ? එහෙම ඒ කරනවා කියන්නේ මොකද්ද? ඒ අර එහෙම ඒක ඒ හarpයක් ඒ භාෂාව. දැන් මේ Still on cooldown. මේ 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 මුහුදු හුකන්න තමා. ආ සෝරි ඒ මුහුදු ළමයා තමා. අර අර අර. ඒ සෙට් එකකුත් අරගෙන එනවා අර එනවා වන වන මී හරකා. ඒ වෙලාවට තමයි ඉතින් මටත් ඉතින්. උයි යකුරු වෙන්නේ. දැන් නම් අඩෝ මේ අයියෝ මොනවද බං මේ. හයි මල්ලි. දැන් තෝ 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 අර ඉස්සෙල්ලා මට ගහනවත් මදි වෙලා බල්ලා තෝ එකක් අහුවම මැරියන් හරිද? නැත්තම් තෝ එහෙම බෑ. එහෙම බෑ. හරි එහෙම බෑ. මේකේ මැරෙනවා නම් දක්ක ගාලා යන්න ඕනේ එකක් ඔළුවට දැන්. උඹ හිතපන් තොපිට ඔළුවට එකක් වැදුනොත් දැන් තොපි මැරෙන්නේ නැද්ද? නිකන් මූ නිකන් මේ නිකන් අර ඔළුවට වැදිලත් නිකන් අර ඉපදි එහෙම ඉතින් කරන්න. තෝ මේ මේ රබර් නයිත් එහෙම බෑ. හරි. එහෙම බෑ එහෙම බෑ එහෙම බෑ වෙන්න බෑ වෙන්න බැරි දේවල් වෙන්න බෑ. ඉතින් මේකේ එහෙම ඒවා අයින් කරලා හිටහන්කෝ හිටහන් හිටහන් මම මේ ළඟදී ආවේ. දැන් ඉඳන් ඊළඟ මැච් එක දෙන්නේ ධනරාජා එක්ක. එකයි පලයන් ලොල්ලා යන්න. හරිද? උඹ නිකන් ඉස්සෙල්ලා ඉඳන් මට නිකන් අර ඩෙසර්ට් එකෙන් අර එහෙම මෙහෙම ගාලා නිකන් ඔයා හිතන්නේ ඔයා අම්මට සිරි වැද්දා තමා පේනවනේ එන්නත් කලින් ගාලා දාන්නේ හරිද හිතුනොත්. First blood. උඹ නිකන් මේ උඹ මගේ අතටත් මදි හරිද? අඩෝ කොහොමත් උඹලා දන්නවනේ මේ ඉන්නේ මොකාද ඉන්නේ මේකේ ඉන්නේ මොකාද? මේකේ ඉන්නේ මොකාද? ඒකේ ඉන්නේ මොකාද? ටක් ගාලා කියපන් ටක් ගාලා කියපන්. නැත්තම් නම් ආයේ සිරාවට මං ලයිව් එකෙන් කරනවා එකෙක් හරි හරි එක දැම්මේ නැත්තම් මොකද? ඒ කියන්නේ උඹලට මම අමතකයි කියලා මම අනිවාර්යෙන් ලයිව් එකෙන් යනවා. කවුද ඒකේ හිටියේ? කවුද ඒකේ හිටියේ? කවුද ඒකේ හිටියේ? වතුරේ හුත්තෝ වතුරේ. වතුරේ කවුද හිටියේ? වතුරේ ධනරාජා හිටියේ නෑනේ බං. ඉතින් මං ඉස්සර එකට මොකද්ද කියන්නේ? ඕයි කවුරුත් දන්නේ නැද්ද? දියබරියා දියබරියා ඉන්න උඹේ කලිසම අස්සේ බල්ලෝ. මාත්‍රිකගේ කිඹුලිගේ බෙඩිය අඩ උඹ උඹ විතර උඹ හදවතේ ඈ උඹ හදවතේ උඹට මං හිටපන්. උඹ වෙනුවෙන් ටච් මහලත් අරනවා. අනේ පලයන් ලෝ අඩෝ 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 ආ උඹ නෙමෙයි නේ. දැන් අනිත් එක ආයි කරනවා මට මල තියෙන්නේ. ඕක ඉස්සෙල්ලා ඉඳන් මට ඩෙසර්ට් එකක් අරන් ඇවිල්ලා එහෙන් ගහනවා මෙහෙන් ගහනවා. ඈ ඈ රීලෝඩ් වුණා නෙමෙයි මොනවා. First blood. ඕක ළඟ හිටිය නම් මං ඇත්තමයි ඕකට ගහන්නේ. ඕකට ෆ්‍රී ෆයර් ගහන්නේ නෑ මම එහෙනම්. මේ ඌ හරිද? ඌ කොහොමද? ඌ හැම වෙලේම මේ නිකන් ඇවිල්ලා එකක් ගහලා යනවනේ. එහෙම කොහොමද කරන්නේ ගියා? මට ඕක අහුණා නම් ලොවෙත් අම්මා බා මම උට ගහන්නේ. යකෝ. මේ කවුද ඒ හරකෙක් නේ? කවුද ඒ වගේ උන් මේ මැච් වලට ගත්තේ? ඒ කවුද බං ඌ? ඇයි බං ඌ මේ මැච් එකට ආවේ? Still on cooldown. අර එන්කෝ. අර අර ඒ වෝල් වැදුන්නේ නෑ පොඩ ඉඳන්. අර ඌ ක්වික් වෙපන්ස් උයිත් ගහන්නේ බං දිගින් ගහලා. අර වදින්නෙත් නෑ යකෝ මගේ. මම බං. දැන් රීලෝඩ් කරන්න නැතුව තොට සොටි අරි හරවලා අනිත් පැත්තෙන් ගහන්න කියන මෝඩයා. ඊට මං රීලෝඩ් කරගන්නකම්. අර දැක්කනේ දැන් ඕකා මැරෙන්නේ නෑ. ඕකා මැරෙන්නෙත් නැති එකේ අනේ මන්ද අප්පා මෙව්වා නම් කොහොම ගහනවද කියලා උඹලා. කෝ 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 අර අර බලාපන්. ඒකට වදින්නේ මං ගහන්නේ වගේ 60යි. ඒක ගහපුවම මම ඩබක් ගාලා යනවනේ. එහෙම කොහොමද වෙන්නේ? දැන් මේක නම් ගහන්න බැරි වුණොත්. First blood. බලපන් මේ රවුන්ඩ් එක නම් මං ගැහුවේ නැත්තම්. අනේ අර බලපන් අර බලපන්. ඒකට අර 75 එහෙම වදින්නේ බං. ඒක රබර්ද බං? අර අර බලපන්. Double kill. අර බලපන් දැක්කද? දැක්කද ඒක මැරුණ කැත? කැත බැල්ලි. කැත බැල්ලි. කැත බැල්ලි කොහොමද නිකන් ඌ ආවා නිකන් මගෙන් මේ මෙව්වයි මේ ආ ඉතින් අපේ ඇකවුන්ට් ස්ටෝර් එකේ තියෙනවා මේ අම්මා අඩෝ මගේ WhatsApp channel එක කලින් නැති වුණා බං 67000 හිටපු. දැන් ඔන්න ඔය නම්බරේට මැසේජ් දාපන් අලුත් WhatsApp link එකේ. ඒක තමයි දැන් ඇකවුන්ට් සෙටින් කරන්නේ. ජයි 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 තමයි. ඒ වැඩක් නෑ හරිද? මොනවද දාන්නේ උඹලා? පව් බොටා වෙලා. තොට පේනවද මේ දෙන්නෙක්ට මම ගහන්නේ දෙන්නෙක්ට හරි? හොඳට බලාගෙන හිටපන්. කවුද බොටා කියලා. මෝඩයා. යකෝ එහෙම බොටෙක් නේද බං මම. මේ කොහෙද යන්නේ? හිටපන් නෑ මං උඩට එනකන් හිටපන්. ආවන් ආව, හරි, රෙඩි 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 රෙඩි. First blood. Well played, bro. Well played. Well played. Well played. Well played. එහෙම තමයි. ඒ කියන්නේ හැමෝටම ප්ලේ කරන්න බැරි වෙනවා. ඒ කියලා අපි නිකන් අර තරහ වෙන කෙනෙකුට මෙහා වෙලා හරියන්නේ නැහැ. මොකද එයාලගේ දක්ෂතාවය එකක්, අපේ දක්ෂතාවය තව එකක්. එතකොට මේ දක්ෂතා දෙක ගැලපෙන්නේ නැත්නම් එයාගේ දක්ෂතාවය වැඩි නම් අපි එයාගෙන් කනවා. අපේ දක්ෂතාවය වැඩි නම් අපෙන් එයා කනවා. ඉතින් ඒ වගේ දෙයක් තමයි මේ ගේම් එකකදි වෙන්නේ. ඇත්තටම ඔයා ඒක තේරුම් ගන්න බැරුව නිකන් බොරුවට අනිත් අයට බැන බැන ඉන්න එපා. දැන් අපි යන් මේ රවුන්ඩ් එකට. තියෙනවද? මේ මැරියන්කෝ එකක් ගහපුවම දෙයියනේ කියලා. First blood. අර බලාපන්කෝ. අර අර ඒ අර Double kill. 6ට 6, 6ට 6. දැන් බලාගනින් අඩෝ. King is never die, brother. හරිද? අඩෝ මම එක පාරක්වත් ආයේ කන්නේ නෑ. මම මචං මැච් පරදිනවා නම් ආයේ ඉතින් BR ගැහුවත් බූයා විතරයි ඈ. බූයා ගැහුවත් Medkit for BR everybody. විතරයි. අන්න එහෙම. දැන් ඉතින් අඩෝ අපි ඇයි හිනා වෙන්න එපා. හිනා වෙන්න එපා. ඇයි හිනා වෙන්නේ? දැන් ඔයා හිනා වෙනවා. ඇයි හිනා? මම මේ කණ්ණාඩි නැතුව කරලා ගහලා පෙන්නන්න. ඔව්. මම නම් පේන්නේ නෑ. ඉඳා ඉඳා ඉඳා. වරේ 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 වරේ. First blood. අඩෝ අපරාධ බං. අඩෝ අඩෝ ඇයි බං එහෙම වුනේ? ඇයි බං එහෙම වුනේ? ඒ ඇයි බං? අඩෝ අඩෝ පළවෙනි මැච් එකෙම බල්ලෙක් වගේ කෑවනේ බං. ඒ මේක හරියන්නේ නෑ..